අයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම TechSARA LK ඩිවිෂන් එකට. ඉතින් මේ PHP for beginners වීඩියෝ සීරීස් එකේ අතරම දෙවෙනි වීඩියෝ එක. මම පළවෙනි වීඩියෝ එක කරා ඔයගොල්ලෝ ගිහින් බැලුව නැත්නම් ගිහින් බලන්න අනිවාර්යයෙන්ම මම ඉන්ට්‍රොඩක්ෂන් එක ගැන ඉන්ට්‍රොඩක්ෂන් එකක් ගන්නවා PHP වලට. PHP වලින් මොනවද කරන්න පුළුවන්, අතරම මොනවද කරන්න පුළුවන් සහ ඒ වගේ දේවල් ගැන, මොනවද බෑක් එන්ඩ් කියන්නේ, මොකද ෆ්‍රන්ට් එන්ඩ් කියන්නේ, ඒ වගේම PHP පාවිච්චි කරලා කරන්න පුළුවන් දේවල් මොනවද වගේ දේවල් කීපයක් ගැන මම කතා කරනවා. ඉතින් මේ වීඩියෝ වල නැත්නම් අනිවාර්යයෙන් ගිහින් බලන්න. මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියන්නම් මතක් වුණොත්. හොඳයි, ඉතින් අද අපි කතා කරන්න යන්නේ කතා කරන්න යන්නේ සහ අද කරන්න යන්නේ පළවෙනි PHP program එක ලියන්න. හොඳයි, ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝට යමු. අමතක නොකර මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔයාලගේ යාළුවන්ටත් share කරලා තියාගන්න. right, ඉතින් අපි PHP programming කරන්න කලින් ඔයගොල්ලන්ට ප්‍රධාන දේවල් දෙකක් අවශ්‍ය වෙනවා. පළවෙනි එක තමයි ඔයගොල්ලෝ PHP program ලියන්න මොකක් හරි text editor එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒක ගැන බය වෙන්න එපා. ඔයගොල්ලෝ පාවිච්චි කරන Windows නම් default ම ඔයගොල්ලන්ට Windows Notepad software එක install වෙනවා default විදිහට. එහෙම නැත්නම් ඔයගොල්ලෝ පුළුවන් Sublime Text එහෙම නැත්නම් VS Code දුන්න වගේ ඕනම text editor එකක් ID එකක් use කරන්න. ඒනට මම recommend කරන්නේ පළවෙනි videos දෙක තුනේදීවත් අඩුම තරමේ Notepad එක use කරන්න කියලා. ඊට පස්සේ හතරවෙනි වීඩියෝ එකේදී වගේ මම Sublime Text එකට මම switch වෙනවා. දැනට මම මේ videos දෙක තුන කරන්න Sublime Text Notepad පාවිච්චි කරනවා. ඊට පස්සේ මෙන්න මේ අපි ලියන programs run කරන්න අපිට server එකක් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ අපි මේ ලියන programs run වෙන්න නම් server එකක් ඕන වෙනවා. මම මුලින්ම කිව්වනේ පළවෙනි වීඩියෝ එකේදීම මේක server side language එක. ඒ කියන්නේ අපි මේ ලියන programs run වෙන්නේ server එකක් ඇතුලේ. ඉතින් අපි normal computer එකක් කියන්නේ server එකක් නෙවෙයිනේ. ඒක normal client side computer එකක්. ඔයාලට පුළුවන් මේ software program එක run කරගන්න එක්ක ඔයාගේම server එකක් තියෙනවා නම්, ඔයාගේම server එකක් තියෙනවා, ඔයාගේම online server එකක් තියෙනවා නම් අපි මෙන්න මේ ලියන PHP programs අන්නේ අදාළ online server එකට upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් second option එකක් තියෙනවා, ඔයාගේම computer එක server එකක් වලට පරිවර්තනය කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දෙකෙන් ඔයාලට කැමති එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම නම් හිතන්නේ නැහැ ඔයගොල්ලෝ online server එකක් ගනී කියලා PHP කරන්න. ඉතින් මම හිතන්නේ ඔයගොල්ලෝ හැමෝම වගේ second option එක තෝරගනි. ඒ කියන්නේ ඔයාගේ computer එක server එකක් කරගන්න හිතන්නේ. හරි. ඉතින් ඔයාගේ computer එක server එක කරගන්න නම් අතරම softwares තුනක් අවශ්‍ය වෙනවා. පළවෙනි තමයි Apache කියන්නේ. ඉතින් Apache කියන software එකෙන් කරන්නේ ඔයාගේ computer එක server එකක් කරන එක. දෙවෙනි software එක තමයි MySQL කියන්නේ. MySQL software එකෙන් කරන්නේ අතරම database management පැත්ත. ඒ වගේම Apache run වෙන්න අවශ්‍ය base programs තියෙන්නේ මෙන්න මේ MySQL ඇතුලේ. ඊට පස්සේ අපි ලියන PHP program compile කරන්න අපිට PHP compile එක අවශ්‍ය වෙනවා. PHP කියන software එක. ඒක තමයි compiler එක. ඒකත් download කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ softwares තුන වෙන වෙනම download කරනවට වඩා අතරම ගොඩක්ම වාසිය තමයි මේ තුනම මේ softwares තුනම integrate කරලා හදපු තනි software එකක් ඔයගොල්ලෝ download කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ software package එකක් අතරම මේ වෙනකොට ලෝකේ හඳුන්වලා දීලා තිනවා software packages දෙකක්. එකක් නෙවෙයි දෙකක්ම හඳුන්වලා දීලා තිනවා. පළවෙනි එක තමයි XAMPP කියන්නේ. XAMPP කියන software එක. දෙවෙනි එක තමයි WAMP කියන්නේ. XAMPP සහ WAMP අපි XAMPP වලට SWAMP කියලාත් කියනවා. අනිත් එකට WAMP කියලාත් කියනවා. ඉතින් ඔන්න ඔය XAMPP සහ WAMP කියන softwares දෙකෙන් එකක් ඔයගොල්ලෝ download කරගන්න ඕනේ. ඉතින් මම softwares දෙකම download කරගත්තා. මේ තියෙන XAMPP software එක, මේ තියෙන WAMP software එක. මේ softwares දෙකෙන් එකක් විතරක් install කරගන්න, දෙකම install කරන්න යන්න එපා. ඒක ගොඩක් කරදරකාරී වැඩක් නේ. ඉතින් මම නම් recommend කරන්නේ මෙන්න මේ XAMPP කියන software එක. මොකද WAMP කියන්නේ ටිකක් කරදරකාරී, පොඩ්ඩක් විතර කරදරකාරී වැඩක්. කරදරකාරී software එකක්.
ඉතින් මෙන්න මේක ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඉන්ස්ටෝල් කරද්දී ඔයගොල්ලෝ මේ softwares දෙකෙන් මොන එක ඉන්ස්ටෝල් කරද්දී ඔයගොල්ලන්ට විශේෂ තැනක් එනවා. මෙන්න මේකේ installation type එක. ඔයගොල්ලෝ exam server එක ඉන්ස්ටෝල් කරනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ ඔයගොල්ලන්ට. මෙන්න මේ options තුනටම ටික්ස් දාලා තියෙන්නේ. ඉතින් මේ විදිහටම තියන්න කැමති නම් මෙන්න මේ files ලා ඊට පස්සේ Mercury Tomcat ඒවා අයින් කරන්න යන්න එපා. ඒක ඒ විදිහට තියාගන්න. මේ options ඔක්කොම ඒ විදිහට තියාගන්න, වෙනස් කරන්න යන්න එපා. ඉතින් වෙනස් කරේ කියලා වැඩකුත් නැහැ. ඉතින් මේවා මේ විදිහට තියාගෙන next දීලා සාමාන්‍ය software වගේ install කරන්න පුළුවන්. හැබැයි WAMP users ලට يعني WAMP පාවිච්චි කරන අයට නම් පොඩි ප්‍රශ්නයක් එනවා. මෙන්න මෙතන default installation සහ custom installation කියලා තියෙනවා. options දෙකක්. ඕගොල්ලෝ මේකෙන් custom installation එකට දාලා මෙන්න මෙතන තියෙන PHP softwares තුනක් තියෙන අතරම මේ softwares දෙකෙන් කැමති එකක් නෙවෙයි අලුත්ම version එක ඔයගොල්ලෝ select කරගන්න. ඒ කියන්නේ PHP 7.2.25 කියන මෙන්න මේකට ටික් එක දාලා තියෙන්න ඕනේ. ඒ වගේම තවත් PHP දෙකක් වලට පේනවා මෙතන install වෙනවා automaticallyම. ඒවත් එහෙම තියන්න. මොකද PHP version 3ක් ඕන වෙනවා WAMP එකට. මොකද හේතුව ඉතින් ඒක ලෝකෙ දන්නේ. ඊට පස්සේ මෙතන Maria DB කියලා එකක් තියෙනවා. මේකෙන් අලුත්ම version එක ඔයගොල්ලෝ install කරන්න ඕනේ. ඒ කියන්නේ Maria DB 10.4.10 කියන එක 10.3 එක select කරන්න එපා. ඒක පරණ version එක. අලුත් version එක ඔයගොල්ලෝ අලුත් version එකට ටික එක දාලා තියාගන්න. ඊට පස්සේ MySQL වලට ටික එක දාලා මෙන්න මෙතන අලුත් version එක select කරන්න. ඉතින් ඊට පස්සේ next දීලා සාමාන්‍ය software එකේ install කරන්න තියෙන්නේ default settings වලට දාලා. කියන්නේ මේක ඇරෙන්න අනිත් ඔක්කොම default විදිහටම තියෙන්න අරින්න. ඒ කියන්නේ ඒවා ඒ විදිහටම තියෙන්න අරින්න normal විදිහට install කරන්න තියෙන්නේ. හරි. ඉතින් ඔයගොල්ලෝ හරියටම PHP install කරලා දීලා දැනගන්න විදිහක් තියෙනවා. ඉතින් ඊට කලින් ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලෝගේ control panel එක open කරගන්න ඕනේ. මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම exam download කරගෙන exam install කරගෙන නැති කියලා. ඔයගොල්ලෝ පුළුවන් exam control panel කියන එක open කරගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝ පුළුවන් start menu එකේ මෙතන තියෙනවා exam control panel කියන software එක open කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට control panel එක open වෙනවා. මෙන්න මෙතන options දෙකක් තියෙනවා. options අතර පහක් තියෙනවා. මේ options පහෙන් Apache කියන බටන් එක Apache කියන එකට ඉස්සරහින් තියෙන start button එක press කරන්න. ඒතර ඒ Apache කියන එක start වෙනවා. මෙන්න මෙතන කොළ පාටින් එක indicate වෙනවා. ඊට පස්සේ MySQL කියන එකත් start කරගන්න. මේ දෙකම කොළ පාට උනා කියන්නේ මේවා running mode එකේ තියෙන්නේ. ඒ කියන්නේ මේ ඔක්කොම ඒ කියන්නේ මේ servers දෙකම run වෙන ගමන් තියෙන්නේ. මේක install වුණාද කියලා දැනගන්න විදිහක් තියෙනවා. අතරම address bar එකේ web browser එකේ address bar එකේ ඔයාලා පුළුවන් local host කියලා type කරන්න. එහෙම type කරාට පස්සේ මෙන්න මේ වගේ site එකක් නම් ඔයගොල්ලෝ හම්බෙන්නේ. ඔයගොල්ලෝ හරියටම install කරලා තියෙනවා PHP my exam server එක. මේක වැඩ කරන්න නැත්නම් පොඩ්ඩක් reinstall කරලා වැඩි කරන්න බලන්න. හොඳයි. ඉතින් අපි මේකේ installation directory එකට ගියොත් මෙන්න මේ වගේ තැනක් තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ default location එක නම් දීලා තියෙන්නේ. C drive එකේ exam කියලා folder එකක් තියෙනවා. අන්න exam කියන folder එක ඇතුළට යන්න ඕනේ ඔයගොල්ලෝ. ඊට පස්සේ මෙතන තියෙනවා files බර ගණක්. ඒවයින් ඔයගොල්ලෝ යන්න ඕනේ මෙන්න මෙතන තියෙන htdocs කියන folder එකට. මෙන්න මේ folder එකට තමයි අපි ලියන ඔක්කොම PHP program දාන්නේ. ඒකට save කරන්නේ. ඉතින් මුලින්ම මේක ඔයගොල්ලෝ කැමති නම් මේ files delete කරගන්න. මම නම් delete කරන්න යන්නේ නැහැ. delete කරත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මෙතන අලුත් folder එකක් ඔයගොල්ලෝ හදා ගන්නවා. මම මේකට නම දෙන්නම් YouTube කියලා. ඉතින් දිග නම් දෙන්න යන්න එපා. ඒ වගේම මේ නම් අතර spaces තියන්න යන්නත් එපා. spaces තිබ්බොත් error එකක් එනවා program run වෙද්දී. තියන්න එකින්ද මෙතන එක වචනයක් තියෙන නමක් විතරක් දෙන්න. මම YouTube කියලා දෙන්න. මේ වගේ folder එකක් හදා ගන්නව නම් ගොඩක් හොඳයි. ඒතර බලා ගන්න ලේසිනේ. ඊට පස්සේ programs ලියන්න ඔයගොල්ලෝ notepad open කරගන්න ඕනේ.
not මේක මුලින්ම save කරගමු. ලේසි වැඩේ file save as වලට ඊළ save කරගන්න. මෙන්න මෙතන ඔයගොල්ලෝ save කරන directory එක දෙන්න ඕනේ. කියන්නේ C drive එකේ මම ඉස්සෙල්ලා කියපු path එකටම යන්න. කියන්නේ C වල exam folder එක ඇතුලේ තියෙන htdocs folder එක ඇතුලට යන්න ඕනේ. ඊට පස්සේ ඒක ඇතුලේ අපි අලුතෙන් හදාගත්ත folder එක තියෙනවා YouTube කියලා. ඒකට ගිහිල්ලා මෙන්න මෙතන file name එක ඔයගොල්ලෝ දෙන්න ඕනේ. මෙන්න මේ නම දෙන්නේ index.php වෙනමත් දෙන්න පුළුවන් උනාට index.php කියලාම දෙන්න. ඒක හොඳයි. ඊට පස්සේ save as type එක all files දීලා මෙතන enter කරන්න. හරි දැන් අපි පළවෙනි program එකට යන්නේ PHP වලින්. ඉතින් PHP program එක ලියන්න පටන් ගන්න ඕනේ අත්‍තරම මෙන්න ඔයගේ less than sign එකත් එක්ක question mark එක දාන්න ඕනේ. less than sign එකයි question mark එක දාලා PHP කියලා ලියන්න. ඊට පස්සේ මෙතන පොඩි දෙයක් හදා ගන්න ඕනේ. හදා ගන්න එක අවශ්‍යම නැහැ. උනාට එහෙම හදා ගන්න නම් හොඳයි. ඊට පස්සේ දැන් මේක close කරන්නත් ඕනේ මේ tag එක open කරා වගේම. ඉතින් ඒක කරන්න තියෙන්නේ ඉස්සෙල්ලා වගේම question mark එකත් එක්ක මෙතෙන්දී greater than sign එකයි දාන්න ඕනේ. ඉතින් මෙන්න මේ tags දෙක ඇතුළේ තමයි අපි PHP program ලියන්නේ. අපි පළවෙනි program එක ලියමු hello world program එක. ඉතින් PHP වලින් PHP වාචික කරලා මොනවා හරි data එකක් ඔයගොල්ලෝ output කරන්න ඕන නම් ඒකට පාවිච්චි කරන පුළුවන් function එක තමයි echo කියන function එක. echo echo කියන function එක දෙන්න පුළුවන්. ඉතින් echo කියලා type කළා වරහන් මුකුත් නැහැ. එන වගේ double quotation දෙකක් දාන්න. double quotation දාලා single quote තුනක් අවුලන්නේ නැහැ. මට double quotation use කරන එක හොඳයි. මෙතන ඔයගොල්ලෝ කැමති දෙයක් දෙන්න පුළුවන්. මම hello world කියලා දෙන්නම්. කැමති නම් ඔයගොල්ලෝ නමුණක් දෙන්න පුළුවන්. ඊට පස්සේ වැදගත්ම දේ තමයි මෙන්න මේ semicolon එක. මේක නැතිනොත් ඉතින් ඔයගේ program එක run වෙන්නේ නැහැ. හරි ඊට පස්සේ මේක run save කරන්න ඕනේ. file save වල save දෙන්න පුළුවන් නැත්නම් control s දීලා save කරන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේක run කරන්න තිබේ. run කරන්න නම් ඔයගොල්ලෝ web browser එකට යන්න ඕනේ. හරි ස්ටක් වුණා මම හිතන්නේ. web browser එක ගිහලා එතන address bar එකේ localhost / එකක් දාලා ඔයාලා අර හදාගත්ත folder එකේ නම දෙන්න YouTube කියලා දෙන්න. ඔයගොල්ලෝ file name එකට දුන්නේ folder name නෙවෙයි. අපි අර program කරපු file එකට නම දුන්නේ index.php නම් කිසි ප්‍රශ්නයක් නැතුව localhost/youtube කියලා දුන්නාම ඇති. enter කරායින් පස්සේ මට error එකක් එනවා. පොඩ්ඩක් ඉන්න. මම YouTube කියලා type කරලා වැඩි. හරි YouTube කියලා type කළා. මම enter කරනවා. enter කරාට පස්සේ මට output එක එනවා hello world කියලා. හිතන්න බැලුවත් ඔයගොල්ලෝ අර save කරපු නම දුන්නේ index.php නෙවෙයි නං. ඔව් sorry. index.php නෙවෙයි නම් නැත්නම් වෙන නමක් හරි දුන්නා නම් අන්නේ නම විතර type කරන්න. ඒත් මම වෙන මොකක් හරි නම් මොකද index කියලා type කරන්නම්කෝ. අන්නේ නමත් එක්ක php කියලා අර extension එක දෙන්න. ඉතින් වෙනසක් උන්නේ නැහැ. එකම output එක මට ලැබෙන්නේ. ඉතින් මෙන්න මේ lines තුනෙන් තමයි මෙන්න මේ output එක අපිට ලැබුණේ. hello world. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී තව මේකේ තවත් lines දෙක තුනක් දාලා මේක run කරගමු. ඉතින් මම හිතලා මේ වීඩියෝ එක තේරෙන්නේ ඇති කියලා මේ වීඩියෝ කතා කරපු දේවල් ගැන අපි ගොඩක් අමාරු දේවල් ගැන කතා කරන්න ගියේ නෑ. මේක install කරන විදිහ, installation method එක සහ install කරන්න ඕනේ මොන විදිහටද කියන දේවල් ගැන කතා කරා. ඊට පස්සේ පළවෙනි PHP program එක අපි ලිව්වා. ඒ මේක run කරන විදිහත් අපි කතා කරා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ඔයාලා like එකක් දාන්න අමතක කරන්නත් එපා. ඔයාලගේ යාළුවන්ට share කරන්න. channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.